ආයුබෝවන් හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. හොස්ටල් කෑම වීඩියෝ සීරීස් එකේ තවත් අලුත් එක් වීඩියෝ එකක් විදිහට අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලුණු තෙම්පරාදුවක් හදාගන්නා හැටි. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. सामान्य प्रमाण बीलून गिडी देखाई नाई मिरिस करलाई करपिंचा इत्ताई राम्पे केबली कीपයක් තක්කාලි ගෙඩියක් ලුණු තේ හැඳි එකයි කෑලි මිරිස් මේස හැඳි එකයි 3-5 තේ හැඳි එකයි කහ කුඩු තේ හැඳි කාලයි. මුලින්ම අපි මෙන්න මේ විදිහට බීලුණු ගෙඩි දෙක කපා ගන්නවා. ලුණු කපා ගන්නකොට මේ ලුණු ගෙඩි වල උඩින් තියෙන මේ කෑලි දෙක ඉවත් කරගන්න අමතක කරන්න එපා. ඊළඟට අපි තක්කාලි ගෙඩියත් මේ විදිහට කපා ගන්නවා. ඔයාලට තක්කාලි වෙනුවට සියඹලා ගොරකා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට මම කපා ගන්න යන්නේ නයි මිරිස් කරල. ඒ වුණාට මම මේ කරලෙන් පොඩි කෑල්ලක් තමයි ගන්නෙ. මොකද මේ නයි මිරිස් ඒ තරමට සැරයි. දැන් අපි කපාගත්ත බීලුණු, තක්කාලි, නයි මිරිස් වලට රම්පේ කරපිංචා කහ ලුණු 3-5 සහ කෑලි මිරිස් එකතු කරලා හොඳට අනා ගන්නවා. රත් වුණ පෑන් එකකට තෙල් මේස හැඳි දෙකක් එකතු කරලා තෙල් ටික හොඳට රත් කර ගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ ලුණු මිශ්‍රණය තෙලට එකතු කරනවා. මේ තෙම්පරාදුවට උම්බල කඩ, කරවල, හාල් මැස්ස උනත් එකතු කරලා රසට හදාගන්න පුළුවන්. දැන් ලුණු මිශ්‍රණය තෙල් එක්ක ටිකක් කලවම් කරලා පියනකින් වහලා විනාඩි 5ක් පමණ උයා ගන්නවා. මේ තියෙන්නේ මම විසි කරන අලු කෙසෙල් පොතු වලින් හදාගත්ත තෙම්පරාදුවක්. ඔයාලා මේ වීඩියෝ එකත් බලන්නකෝ. මේකේ ලින්ක් එක මම end screen එකේ දාන්නම්. මේ තියෙන්නේ විනාඩි 5කට පස්සේ අපේ ලුණු තෙම්පරාදුව. මේ තෙම්පරාදුව බත් එක්ක විතරක් නෙවෙයි, රොටි, පාන් එක උනත් රස විඳින්න පුළුවන්. ඔයාලත් මේ වගේ ලුණු තෙම්පරාදුවක් හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. අපිව subscribe කරලා තියාගන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.